channel එකට. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඊමණියන්ට YouTube channel එක මාස 9කින් විතර කිසිම වීඩියෝ එකක් වැටුන්නේ නැහැ. ඉතින් මාත් එක්ක හිටපු කට්ටිය දන්නවා මම ලොකු ඇක්සිඩන්ට් එකක් වුණා. ඉතින් ඒකෙන් පස්සේ කතා කරගන්න බැරි ප්‍රශ්න ටිකක් තිබ්බා. ඉතින් ඒකත් එක්ක ඒත් මම වීඩියෝ මම එකක් කර දෙකක් කර දැම්මා. ඊට පස්සේ තව වෙන දේවල් ටිකක් ආවා. ඉතින් ඒකත් එක්ක මාස 8ක් විතර මට channel එක ඇත්තටම කන්ටිනියු කරන්න බැරි වුණා. channel එක විතරක් නෙමෙයි ඔන්ලයින් පලටෆෝර්ම් එකේ බයිනරිය එතකොට ෆයිවයි වගේ කිසිම දෙයක් මම මාස 3ක් 4ක් විතර ඇත්තටම මුකුත් වැඩක් කරේ නැහැ. දැන් ආයි මම ස්ටාර්ට් කළා මාස 2 3ක් විතර වෙනවා. ඉතින් ස්ටාර්ට් කරාට මට ඕගොල්ලන්ට වීඩියෝ එකක් ගේන්න ඇත්තටම වෙලාවක් තිබ්බේ නැහැ. මොකද ඒ නවත්තලා තිබ්බ වැඩ ටික පටන් ගත්ත හින්දා ගොඩක් වැඩ තිබ්බා. ඉතින් ඇත්තටම මම ඔන්ලයින් පලටෆෝර්ම් එකේ විතරක් නෙමෙයි මගේ වෙනත් වැඩ තියෙනවා. ඉතින් ඒවත් එක්ක හැමදේම බැලන්ස් කරන් තමයි ඔයගොල්ලන්ට මේ channel එකේ හැමදේම ෆ්‍රී කියලා දෙන්නේ. ඉතින් මාත් එක්ක හිටපු කට්ටිය දන්නවා. ඉතින් ගොඩක් කට්ටිය මට මැසේජ් කරා, කෝල් කරා. "අයියේ දැන් කොහමද හොඳද? channel එක කවද්ද ආයි පටන් ගන්නෙ? ඉක්මනට channel එක පටන් ගන්න. ආයි වීඩියෝ සීරීස් එක දිගටම ගේන්න." ඉතින් කතා කරපු හැමෝටම තෑන්ක්ස්. ඉතින් ඒ අතරේ කියන්නේ කතා කරපු හැමෝම උදව්වක් මොනවා හරි බලාපොරොත්තු වුණා නම් අනිවාර්යෙන් ඒ හැම කෙනෙක්ටම මම කියන්නේ මැසේජ් කරත්, රිප්ලයි කරා, කෝල් කරත් හැම දෙයකම මම දන්න දේ කියලා දුන්නා. ඉතින් ආයි කියනවා මේ හැමෝටම තෑන්ක්ස්. මට කතා කරපු මං ගැන බලපු හැම කෙනෙක්ටම තෑන්ක්ස්. ඉතින් කරන්න මේ Binance එතකොට මගේ මම ඔන්ලයින් පලටෆෝර්ම් එකේ ගොඩක් මර්න් කරන්නේ මේ ෆයිවර් සයිට් එකේ. ඉතින් ඒ පැත්තත් ඔයගලන්ට ඉස්සරහට කියලා දෙන්න මගේ අයිඩියා එකක් තියෙනවා මේ හැමදේම ෆ්‍රී කියලා දෙන්නේ. මොකද මම ඔන්ලයින් පලටෆෝර්ම් එකේ මගේ කියන්නේ මූලිකම දේ නෙමෙයි ඔන්ලයින් පලටෆෝර්ම් එක. මම ඊට අමතරව දේවල් තියෙනවා earn කරන්න. ඉතින් කවුරු හරි මේ තියෙන ආර්ථිකෙත් එක්ක මම කියලා දෙන දෙයකින් 1 රුපියලක් හරි හොයනවා නම් 1 රුපියලක් හරි හොයලා මට මැසේජ් එකක් කමෙන්ට් එකක් දැම්මනම් ඔයා හින්දා මං අමතර ආදායමක් හොයාගන්නවා අයියේ හරි මොන හරි දෙයක් කියලා. ඉතින් ඇත්තටම ඒක තමයි මගේ තියෙන සතුට. ඉතින් තව දෙයක් කියන්න ඕනේ මේ බයිනරි Binance වගේ දේවල් කරනවා මාසෙට ගාණක් කරන්. ඉතින් මං කියන්නේ ඒගොල්ලන්ට බයින්න එපා. මොකද ඒගොල්ලෝ මේක ෆුල් ටයිම් මේගොල්ලෝ මහන්සි වෙලා එතකොට ඒගොල්ලන්ගේ ස්ටාෆ් එකක් දාගෙන ඒගොල්ලෝ එහෙම කරන්නේ. ඉතින් අනිවාර්යෙන් ඒකට මොකක් හරි පොඩි ගාණක් ඕගොල්ලන්ගෙන් ගන්න වෙනවා. ඉතින් ඒක නිසා අර ගොඩක් කට්ටිය ඉන්නවා මේවා බොරු කතන්දර මේවෙන් හම්බ කරන්න බෑ. නෑ හම්බ කරන්න පුළුවන්. හම්බ කරන්න බැරි කමක් නෑ. හැබැයි මේව ඕව යන්න බෑ. මොකද ගොඩක් කට්ටිය හිතන් ඉන්නවා මම හැමදාම කියන වගේ ඩොලර් 10ක් දාලා සතියෙන් ලක්ෂයක් හොයන්න. කියන්නේ ලංකාවේ මුදලින් ලක්ෂයක් හොයන්න. එහෙම කරන්න නම් කවදාවත් මේක බෑ. ඉතින් ඒක බොරු කතාවක්. මොකද මම හැමදාම කියන්නේ මුලින්ම පටන් ගන්න කෙනෙක්ට දවසට ඩොලර් 1කින් පටන් ගන්න. ඉතින් හදිස්සි වෙන්න එපා. හදිස්සි වුණොත් අනිවාර්යෙන් බයිනරි කියන දේ ඔයගොල්ලන්ට එපාම වෙලා යනවා. මොකද එහෙම එපා වෙලා ගිය ගොඩාක් කට්ටිය මට කතා කරාට පස්සේ මම ඒගොල්ලන්ගේ මයින්ඩ් වෙනස් කළා. ඉතින් ප්ලෑන් එකක් කියලා දීලා කොහොමද ට්‍රේඩ් කරන්නේ. ඉතින් ඉවසීම කියන දේ තියෙන්න ඕනේ ට්‍රේඩින් වලට අනිවාර්යෙන්. මොකද ඉවසීම කියන දේ නැත්තම් මෙහෙම දෙයක් තියෙනවා. ඩොලර් 10ක account එකක් තියෙනවා නම් ඔයා දවසට ඩොලර් 20ක් ප්‍රොෆිට් කරනවා. හිතන්න මම නිකන් කියන්නේ ඒව කරන්න යන්න එපා. මම කියන්නේ සාමාන්‍යයෙන් මම කියන දේ ඔයගොල්ලන්ගේ හිතෙන් වෙන දේ 20ක් ප්‍රොෆිට් කරලා අන්තිම එකේදී තව ට්‍රේඩ් එකක් දානවා. එකක් දාලා නැත්නම් ඒකේදී ඔයා ඩොලර් 3ක් ලොස් වෙනවා. ඊට පස්සේ ඔයා මොකද කරන්නේ? පරාදේ දැන් 17යි තියෙන්නේ. අර තුනත් හොයන්න ගිහිල්ලා අර තියෙන 17 සම්පූර්ණයෙන්ම නැති කර ගන්නවා. ඉතින් අන්න එතනදී තමයි ඔයා ඩිසිෂන් එක ගන්න ඕනේ. ඔයා ඩොලර් 10න් 20ක් 10ක් වැඩිපුර හෙව්වා. හැබැයි 3ක් ලොස්ට් වුණා. හැබැයි ආයේ ඒ තුන හොයන්න යන්න එපා. මොකද ඔයා 10ක් තිබ්බ account එකේ 7ක් ඔයා හොයලා. ඉතින් ඔයා බලන්න 100ට කීයක් ඇචීව්මන්ට් එකක්ද කියලා. ඉතින් ඒ වගේ හරියට තීරණ ගන්න ඕනේ බයිනරි කරද්දී. මම ඒකයි කියන්නේ හදිස්සි වෙන්න එපා. හදිස්සි වෙන්න එපා. මොකද ඕගොල්ලන්ගේ account එකේ තියෙන ඩොලර් ප්‍රමාණය වැඩි වෙන්න ඕගොල්ලන්ට රිස්ක් එක අඩු කරලා වැඩිපුර ස්ටේක් එකක් දාලා ඔයගොල්ලන්ට ට්‍රේඩ් ගන්න පුළුවන්. ඉතින් ඩොලර් 10ක් දාපු කෙනෙක් ඩොලර් 10න්ම මේ ස්ටේක් එක දාලා මේ ට්‍රේඩ් කරන්න ගිහලා ඉතින් ඒක එහෙමම ලොස්ට් වෙලා යනවා. ඉතින් ඔයගොල්ලෝ පටන් ගන්න ඕනේ එක්කෝ 0.5 වලින් නැත්නම් ඩොලර් එකෙන් ඔයගේ පොඩි ස්ටේක් වලින්. ඉතින් එකපාර අපිට හැමදේම කරන්න බෑ. ඉතින්
ඒක නිසා බයිනරි කියන දේ හරියට තේරුම් අරන් මේ ෆීල්ඩ් එකට එන්න. ඊට පස්සේ බයිනරි කරන කට්ටියටයි ඔය ක්ලාස් කරන කට්ටියටයි ෆී උගන්නන කට්ටියටයි ඒක ඉගෙන ගන්න මහන්සි වෙන කට්ටියටයි බොරුවට බයින්න එපා. මොකද මේක අනිවාර්යෙන් earn කරන්න පුළුවන්. මොකද අපි හම්බ කරනවා. ඒකින් හින්දා දැන් මම අවුරුදු ගාණක් තිස්සේ බයිනරි කරනවා. ඉතින් මේක මම ෆුල් ටයිම් කරන්නේ නැහැ. ඔයාලට මම අවුරුදු ගාණක් තිස්සේ මොකද අපි බයිනරි පටන් ගද්දි මම හිතන්නේ YouTube channel තිබ්බේ නැහැ අපිට බලා ගන්න. ඉතින් ඒ කාලේ අපි බයිනරි පටන් ගත්තේ. ඉතින් Binance උත් එහෙමයි, Fiveත් එහෙමයි. දැන් Five මම දැකලා තියෙන ඕන තරම් YouTube channel තියෙනවා. ඉතින් අපි කරපු කාලේ එහෙම දේවල් තිබ්බේ නැහැ අපි පටන් ගත්ත කාලේ. ඉතින් ඇත්තටම දැන් ඕගලන්ට ගොඩක් දේවල් අලුතෙන් පටන් ගන්න කට්ටියට ගොඩක් දේවල් තියෙනවා ඉගෙන ගන්න. ඉතින් දැන් Five site sorry Binance site එක දැන් අලුත් අප්ඩේට් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් සමහර මං හිතන්නේ දැන් මාස 3ක් විතර මං ඔයගලන්ට වීඩියෝ එකක් ගෙනාවේ නැතුණාට මාස දෙකක් ඕ දෙකමාර 3ක් විතර මං ට්‍රේඩ් කරා. ඉතින් මම කරපු පරණ ස්ට්‍රැටජි දැන් වැඩ කරන්නේ නැහැ. ඉතින් සමහර විට මගේ channel එකේ තියෙන සමහර පරණ ස්ට්‍රැටජි වැඩ කරන එකක් නැති වෙයි. ඉතින් ඒ වැඩ කරන්නේ නැති දේවලුත් මං ඉස්සරහට වීඩියෝස් වලින් කියන්නම්. ඒවා කොහොමද අලුත් විදියට ඔයගලන්ට හදාගෙන ට්‍රේඩ් කරන්න කියලා. ඉතින් මොකද හැම දෙයක්ම කාලයක් යද්දී ඒ දේවල් එක්ස්පයර් වෙලා යනවනේ. ඉතින් හැමදාම ඒක වැලිඩ් වෙන්නේ නැහැ. ඉතින් අපි අලුත් ස්ට්‍රැටජි හොයන්න ඕනේ. මොකද අර ක්ලාස් කරන කට්ටිය මම හිතන්නේ ඒගොල්ලෝ ගොඩක් මහන්සි වෙන මේ ස්ට්‍රැටජි හොයන්න. ඉතින් ඕගොල්ලෝ නිකන් ගෙදරට වෙලා බුදියගෙන ඉඳලා ඉතින් එහෙම බයිනරි කරන්න බෑ. ඉතින් මහන්සි වෙන්න ඕනේ. ඕගොල්ලොත් මහන්සි වුණොත් අනිවාර්යෙන් කාගේවත් ක්ලාස් එකකට යන්න ඕනේ නැහැ. තමන්ටම කියලා මේ දේ හදාගෙන chart ටික ඇනලයිස් කරගෙන ඉතින් ඔයගලන්ටම ඉස්සරහට ගමනක් යන්න පුළුවන් මේ YouTube එකේ ෆ්‍රී කියලා දෙන ඒවා. ඉතින් ඒක තියෙන්නේ ඔයගලන්ගේ අතේ. ඉතින් අපේ කට්ටිය කම්මැලිනේ හැමදේම අතට ගෙනත් දෙනකම් බලාගෙන ඉන්නවා. ඉතින් කියන්න තියෙන්නේ මේ channel එක දැන් ආයි දිගටම කන්ටිනියු වෙනවා. ඉතින් මේක සබ්ස්ක්‍රයිබ් වෙන්න ඕන දේවල් තියෙනවා නම් කියන්න ප්ලීස්. අපි ඒවා කිසිම ලොකු කන් නැහැ. අනිවාර්යෙන් මේ දේවල් හදා ගන්නවා. අනිත් එක ඔයගලන්ට මොන හරි දැනගන්න දෙයක් තියෙනවා නම් මගේ නම්බර් එක තියෙනවා. ඒකට කෝල් කරන්න කට්ටිය දන්නවා. මම මැසේජ් කරන්නේ නැත් කියන්නේ රිප්ලයි කරන්නේ නැතුව කෝල් ආන්සර් කරන්නේ නැතුව ඉන්නේ නැහැ. මොකද මම ඕන වෙලාවක මම මගේ ෆෝන් එක ආන්සර් කරනවා. රිප්ලයි මැසේජ් කරොත් රිප්ලයි කරනවා. දන්න දෙයක් කියලා දෙනවා. ඉතින් තව දෙයක් කියන්න ඕනේ මම කියලා දෙන්නේ මම රුපියලක් හරි හොයපු platform විතරයි. මොකද binary Binance එතකොට Five මම eBay කරා. දැන් නම් eBay මම ලොකුවට එලවන්නේ නැහැ. මොකද ඇත්තටම ඒ දෙයින් මම දැන් earn කරන්න හැබැයි earn කරලා තියෙනවා. මොන හරි කෙනෙක් දැනගන්න දෙයක් තියෙනවා නම් අහන්න කියලා දෙන්නම්. මොකද මම eBay කාලයක් කරා. හරි මෙහෙමයි අපි ඉස්සරහට ගොඩක් වෙලාට derivative site එකේ අපි මේ ට්‍රේඩින් වලට යන් ගොඩක් වෙලාට මිනි ට්‍රේඩින් වලට ඉස්සරහට යන් මිනි ට්‍රේඩින් ටික් ට්‍රේඩින් උත් කරනවා අපි මිනි ට්‍රේඩින් වලටත් යන් ඉතින් මම මගේ කනෙක්ෂන් එක පොඩි ස්ලෝ ගතියක් තියෙනවා මිනි ට්‍රේඩින් වලට යන් ඉතින් මම කියලා දෙන්නම් හොඳ ස්ට්‍රැටජි කියලා දෙන්නම් ඔයගොල්ලන්ට කොහොමද කරන්න කියලා ඇත්තටම මම ඒවා try කරලා බලලා තමයි ඔයගොල්ලන්ට කියලා දෙන්නේ මොකද නැත්නම් අර daily video එකක් දාන්න ඕනවට මොකක් හරි strategy එකක් ඔයගොල්ලන්ට කියලා දීලා මේකේ views වැඩි කරගන්න ඇත්තටම එහෙම උමනාවක් නැහැ මොකද මම try කළා මම රුපියලක් හරි හෙව්වොත් ඒ strategy එක මම ඔයගොල්ලන්ට කියලා දෙනවා ඉතින් කලිනුත් උනේ එහෙමයි ඉස්සරහටත් එහෙම වෙන්නේ මාත් එක්ක හිටපු කට්ටිය දන්නවා ඉතින් කට්ටිය දිගටම දැන් මේ channel එකත් එක්ක ඉන්න ඔයගොල්ලන්ගේ අලුතෙන් බයිනරි පටන් ගත්ත කට්ටිය ඉන්නවා නම් ඒගොල්ලන්ටත් මේ channel එක share කරන්න ඉතින් මම දන්න සිංහලෙන් දන්න දේ හරියට කියලා දෙනවා ඉතින් මට මඩ ගහයි මේවා කියයි මේමද බයිනරි කරන්නේ එහෙම ඉතින් ප්‍රශ්නයක් නැහැ මම කීයක් හරි හොයන විදිය මම මාසෙට ගාණක් හොයන විදිය මේක ඉතින් මම කීයක් හරි හොයනවා කියන්නේ කියන්නේ මම හොයන හින්දා තමයි මම ඔයගලන්ට මේ විදිහ කියලා දෙන්නේ. ඉතින් ඒකට මඩ ගහන්න හොඳ කියන්න ඕන කෙනෙක්ට ඉතින් පුළුවන් හැමෝම හොඳ කියන්නේ නැහනේ. මාත් එක්ක ඉන්න මිනිස්සු දිගටම ඉන්න channel එක subscribe කරලා ඉතින් තනිකරම free කියලා දෙන YouTube channel එකක්. ඊට අමතරව ඔයාලෝ දන්නවා මගේ මේන්ම දේ මම වීඩියෝ එඩිටර් කෙනෙක් graphic designer කෙනෙක්. ඉතින් ඒ පැත්තේ ඔයගලන්ට මොන හරි දේවල් ඉගෙන ගන්න තියෙනවා නම් කෝල් කරන්න මැසේජ් කරන්න දන්නේ නැති දේවල් තියෙනවා නම් මම එහෙමයි මොන හරි දේවල් තියෙනවා ටියුටෝරියල් එකකින් හරි කියලා දෙන්නම්. ඉතින් ඇත්තටම මොකද මම දන්න දේ මම ෆ්‍රී කියලා දෙනවා. මොකද මට ඕනේ කොල්ලෙක් ගොඩ යන්න. එක රුපියලක් හරි මං ඉඳ හොයාගෙන අයියේ මම කීයක් හරි හොයාගත්තා. ඇත්තටම ගොඩක් thank you. එහෙම අන්න ඒ කමෙන්ට් එක විතරයි මට ඕනේ. මිනිහෙක් මං හින්දා දෙයක් හොයාගන්නවා නම් ඒක තමයි මට තියෙන එකම දේ මේ YouTube channel එක කරන නැත්තම් මට මේකේ views අරගෙන
කියන්නේ මේකෙන් earn කරන්න මට ක්ලාස් එකක් කරගෙන යන්න එහෙම කිසිම පරමාර්ථයක් නැහැ මේක තනිකරම කරන්නේ ෆ්‍රී ඉතින් ගොඩක් කතා කරා කියලා හිතෙනවා ඇත්තටම අද ස්ට්‍රැටජි එකක් මම ඔයගලන්ට කියලා දෙන්නේ නැහැ ඉතින් මාස 9කින් පස්සේ මම ආවේ මාස 9කින් පස්සේ ඉතින් ඔගොල්ලෝ දිගටම දැන් අපිත් එක්ක ඉන්න මම කොහොමත් සතියට වීඩියෝස් දෙකක් වගේ මට කරන්න පුළුවන් මොකද මගේ තියෙන අනිත් වැඩත් එක්ක මම පුළුවන් උපරිම ඔයගලන්ට වීඩියෝස් දෙන්න බලනවා මොකද මම මගේ අනිත් වැඩ කරලා ඇවිල්ලා මම හිතන්නේ දැන් මේ වෙලාවෙත් 11යි 11:41යි ඉතින් මේ වෙලාවේ තමයි වීඩියෝ එක රෙකෝඩ් කරන්නේ ඉතින් ඊට පස්සේ මම මේක එඩිට් කරන්න ඕනේ එඩිට් කරලා අප්ඩේට් කරන්න ඕනේ YouTube එකට අප්ලෝඩ් කරන්න ඕනේ ඉතින් ඔය වගේ මාත් එක්ක ඉන්න හැබැයි මම වීඩියෝස් කියන්නේ දෙකක් තුනක් දැම්ම කියන ප්‍රශ්නයක් නැහැ මගේ නම්බර් එක තියෙනවා ඕන දෙයක් තියෙනවා නම් කෝල් කරලා අහන්න මැසේජ් එකක් දාන්න මම අනිවාර්යෙන් රිප්ලයි කරනවා ඉතින් ඔය ටික තමයි අද කියන්න තියෙන්නේ ඉතින් ඊමනි හන්ට YouTube channel එකත් එක්ක දිගටම ඉන්න subscribe කරන්න අපි ආයි වැඩේ ලස්සනට පටන් ගමු මම ඔයගොල්ලොත් එක්ක දිගටම මේ වැඩේ කරගෙන යනවා ඉතින් ඉක්මනටම හොඳ ස්ට්‍රැටජි එකකින් පාපුල් ස්ට්‍රැටජි එකකින් අපි හම්බෙමු හැමෝටම ජය වේවා